දායක පින්වතුන් විදේශගත උදවිය හාමුදුරුවනේ, හාමුදුරුවෝ ගැන නොදන්න බොහෝ දෙනෙක් හාමුදුරුවන්ට මඩ ගහනවා. මං ඇහුවා දැන් කවුද මඩ ගහන්නේ? ඔය මේ කොහෙවත් යන මිනිස්සු. මං මොකටද කුලප්පු වෙන්නේ? මං මොකටද කලබල වෙන්නේ? පින්වතුනි මෙව්වා නම් හැදුනේ බණ කියලාමද කොහෙද? ගානක්වත් නෑ. මං දැක්ක ඊයේ පෙරේදත් කියනවා කත්නූර නිඝන්ටයා කොහොම වෙලා කියලා. මේ මට බයිනවා. එහෙම මේ කෙස් ගහකටවත් දැනෙන්නේවත් නෑ. හේතුව අපේ පින්වතුනි ශාක්‍ය පුත්‍රයෝ බුදුහාමුදුරුවන්ගේ ශ්‍රාවකයෝ භික්ෂුන් වහන්සේලා එහෙම කම්පා වෙනවද? භික්ෂුන් වහන්සේලා එහෙම කම්පා වෙන්නේ නෑ. එහෙම ඔය ගහන පොල් කොම්බ දිහා බලන්නෙත් නෑ. ටිකක් බලනවා, ටිකක් වැදගත් යමකින් ගහලා තිබ්බා. ටිකක් වැදගත් මනුස්සයෙක් යමක් කියලා තිබ්බා. ඒක ටිකක් බලනවා. ඒ හින්දා ඔය අයාලේ ගහගෙන යන එව්වට එල්ලෙන්න නරකයි.